සුබ දවසක් ඉතින් මගේ යාළුවනේ ඔන්න අදත් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා YouTube කොත්තුව අපේ YouTube channel එකට. ඔයාලා තාමත් channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළට තියෙන subscribe button එක press කරලා ඊට එහා පැත්තේ bell icon එක click කරලා දැන්ම අපිත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා e-money videos ඒ වෙලෙම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවනේ ඔන්න අදත් මම ඔයාලට ගෙනවා තවත් සුපිරිම site එකක් අන්තර්ජාලයේ මුදල් හොයන. හැබැයි මේක ඔයාලට කිසිම දෙයක් කරන්න දෙයක් නැහැ. කරන්න දෙයක් නැහැ, කරන්න දෙයක් තියෙනවා. වෙන සයිට් වල වගේ ඇඩ්ස් බලන්නවත් කිසිම දෙයක් නැහැ. ඔයාලට මේකේ තියෙන්නේ පෑම් පෑයට එහෙම ඇවිල්ලා පොඩ්ඩක් ක්ලේම් කරලා යන්න විතරයි තියෙන්නේ. අපි බලමු සයිට් එක මොකද්ද කියලා. මෙන්න මේක තමයි යන්නේ සයිට් එක Litecoin free කියලා. මෙන්න මේක සයිට් එක. මේකේ ඔයාලට Litecoin කියන coin එක, කියන්නේ ලිතෝෂි තමයි මේකේ හම්බෙන්නේ. ඔයාලට Litecoin earn කරන්න පුළුවන් දවසකට සාමාන්‍යයෙන් මෙතන දවසකට ඔයාලට Litecoin 10173ක් මෙන්න මේ ගාන ඔයාලට හොයන්න පුළුවන් මේ සයිට් එක හරහා. ලිතෝෂි 10173ක් හොයන්න පුළුවන් මේ සයිට් එක හරහා. ඔයාලට තියෙන්නේ මේ විනාඩි 5න් ඇවිල්ලා කරන්න පුළුවන්, නැත්නම් 10න් පුළුවන්, 15 මෙතන 30න් පැයෙන් පැය 4න් දවසට එකපාරක් වෙලා කරත් ප්‍රශ්නයක් නැහැ. දවසට එකපාර වෙලා ක්ලේම් කරත් එතකොට මෙන්න මේ ගාන ඔයාලට හොයන්න පුළුවන්. ඒ නිසා කිසි ගැටලුවක් නැහැ. ඔයාලට මුකුත් කරන්න කියන දෙයක් නැහැ කිව්වේ. අන්න ඒ නිසා තමයි අපි බලමු කොහොමද මේකේ account එකක් හදාගන්නේ කියලා. පහළ description එකේ link එකේ තියෙන මේ site එකට එන්න මගේ. පහළ description එකේ තියෙන link එක click කරලා ඇවිල්ලා එන්න. එතකොට කෙලින්ම ඔයාලා මේ login page එකට එන්නේ. ආවට පස්සේ මෙන්න මේ විදිහට මහ ලොකු දේවල් ටිකක් නැහැ ෆිල් කරගන්න. ඔයාලට තියෙන ඔයාලගේ email address එකයි password එක දෙන්න. password එක දෙනකොට simple capital කලවම් එච්ච strong password එක දෙන්න. මම හැමදාම කියන්නේ ඒක. ඊට පස්සේ ඒ password එක ආයෙ repeatedly මෙතන type කරලා මෙන්න මේ create account කියලා තියෙනවා. අන්නේ create account උඩ click කරන්න. අපි දැන් ඒ ටික fill කරගෙන create account කරලා බලමු ඉස්සරහට කොහොමද කරන්න තියෙන්නේ කියලා. හොඳයි ඉතින් යාළුවනේ ඔන්න මම account එක හදාගෙන ඉවරයි. මෙන්න මේක තමයි Litecoin free කියන account එක දැන් මගේ. දැන් පළවෙනි ඔන්න මගේ දැන් account එක හදා ගන්නකොටම සතෝසි 6784ක් මේක දැන් කලෙක්ට් වෙලා තියෙනවා. මම දැන් මේක claim කරලා ඔයාලට පෙන්නන්න. එතකොට ඔයාලට පෙනෙයි. ඔන්න දැන් මෙතන මෙහෙම claim කරා. claim click කරලා success කියලා මේ සතෝසි ලිතෝෂි සමාන ලිතෝෂි 6000 ගාන add වුණා. දැන් ඔයාලට පේනද මෙතන උඩ මගේ මේ wallet එක, ඒ කියන්නේ මේකේ balance එකේ මේ ලිතෝෂි 6782ක් add වෙලා තිනවා. ඔන්න දැන් මෙතන time එක count වෙනවා. ඔයාලට පේනවා දැන් තප්පර 20 ඒ කියන්නේ විනාඩි 5න් 5ට මේක add වෙයි. විනාඩි 5කට සතෝසි 300 ලිතෝෂි 339යි 10කට 610 ඒ විදිහට තමයි add වෙන්නේ. දැන් මේ time එක යනවා පේනවා. මේ දෙක තප්පර ගාන යනවා. ඒ තප්පර ගානත් එක මේ විනාඩි 5ක් ක්ලිප් මේ වුණාට පස්සේ මේ ගාන වැටලා තියෙයි. දැන් මට ඒ කියන්නේ account එක හදා ගන්නකොට මෙන්න මේ පැය 4ට අදාළ ලිතෝෂි balance එක තමයි add වෙලා තින්නේ. ඒක wallet එක කියන්නේ free, ඒ කියන්නේ අපි account එක හදා ගන්නකොට මේ ගාන balance ඒ කියන්නේ claim කරන්න ඇවිල්ලා තමයි තියෙන්නේ. ඒගොල්ලෝ එහෙම තමයි අපිට දෙන්නේ. ඒ කියන්නේ අර welcome bonus එකක් හා සමාන එක පැත්තකින් බලමු. welcome bonus එකක් හා සමාන එක. ඉතින් ඔන්න ඔය ටික තමයි site එක කියන් තියන්නේ. මේකේ withdrawal එක ගන්න මෙන්න මේ balance එක උඩ click කරන්න. balance එක උඩ මේ balance එක උඩ click කරාට පස්සේ සමානයන පොඩ්ඩක් වැරදුනා. මෙන්න මෙතන account තියෙන්නේ. අන්න account එක උඩ click කරන්න. account එක උඩ click කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා withdrawal කියලා. අපේ balance එක පෙන්නනවා. මේක minimum withdrawal එක ලිතෝෂි 0.01ක්. ලිතෝෂි 0.01ක්. මෙන්න මෙතෙන්ට එකක් ආවට පස්සේ ඔයාලට withdrawal එක දාන්න පුළුවන්. මෙතන ඔයාලා withdraw කරන ගාන කියන්නේ 0.01 තමයි minimum. ඊට වැඩි ගානක් කරනවා ඔයාලා withdraw කරන balance එක මෙතන දාන්න. මෙතන ඔයාලගේ ලිතෝෂි address එක, Coinbase එකේ Litecoin address එක එහෙමයි, Binance ඔයාලා පාවිච්චි කරන ඕන wallet එකක Litecoin wallet address එක දීලා මෙන්න මෙතන තියෙනවා පොඩි يعني මේක ඉබේ වැටෙන්නේ මේ ඒගාලා withdrawal fees එකක් ගන්නවා. මේක eBay වැටෙන්නේ හැමතිස්සෙම මේක ඔටෝමැටිකලි මේ ස්ටෑන්ඩඩ් එක තමයි වැටලා තියෙන්නේ. එතකොට එයාලා අපේ බැලන්ස් එකෙන් Litecoin 2250ක් කපනවා. මෙන්න මේ ස්ටෑන්ඩඩ් එකෙන්
ඒ කියන්නේ withdrawal එක දෙන්න. මේක slow දාන්න එපා. මේ තියෙන විදිහටම තියෙන වෙනස් කරන්න මුත් යන්න එපා. fast කියන එකටත් කපන්නේ ඒ ගානම තමයි. ඒ වාට ඉතින් මේ වෙනස් නොකර මේ standard කියන mood එකේම මෙන්න මේකම දාලා තියන්න. දාලා තියලා ඒක මුත් වෙනසක් කරන්න යන්න. මෙන්න මේ withdrawal කියලා change withdrawal කියලා තියෙන අන්නේ withdrawal එකට click කරන්න. click කරාට පස්සේ ඔයාලට සාර්ථක withdrawal එකක් ගන්න පුළුවන්. මෙයාලා කියලා නම් තියෙන්නේ සාමාන්‍යයෙන් පැය කිහිපයක් ඇතුළත withdrawal එක දෙනවයි කියලා. ඉතින් ඒ විදිහට දැන් මම කියලා දුන්න විදිහට withdrawal එකක් ගන්න පුළුවන්. සතෝසි 0.0 ලිතෝෂි තමයි. ලිතෝෂි 0.01ක් complete වුණාට පස්සේ withdrawal එකක් ගන්න පුළුවන් පහසුවෙන්ම. සයිට් එක ගැන ඉතින් යාළුවනේ අන්න ඒ ටික තමයි කියන්නේ. ආයෙ වගේම තව දැන් මෙන්න මේ ඇෆිලියේට් කියලා එකක් තියෙනවා. ඇෆිලියේට් කියන එකට ගියාට පස්සේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකේ තියෙන ඔයාලට වෙනම රෙෆරල් ලින්ක් එකක් එනවා. රෙෆරල් ලින්ක් එක ඔයාලට පුළුවන් ඔයාලගේ මේ තියෙන්නේ මේ මගේ ලින්ක් එක ඒ වගේම ඔයාලටත් එනවා ලින්ක් එකක්. ලින්ක් එක යාළුවන්ට දීලා වෙනම 150ක රෙෆරල්. ඒ කියන්නේ මේ තියෙන ref your friends and receive 50% lifetime commissions for all their future claim. ඒ කියන්නේ එයාලා claim කරන හැම පාරම රෙෆරල් ලගෙන් 150ක එයාලා දැන් සතෝසි 10000ක එක ක්ලේම් කරේ කියමු. එතකොට ඔයාලට සල්දිතෝෂි 5000ක් එනවා රෙෆරල් ඉන්කම් එකේ. අන්න ඒ විදිහට يعني 150ක රෙෆරල් කමිෂන් එකක් හම්බ වෙනවා මේක හරහා. ඉතින් යාළුවෝ ඔය විදිහට තමයි සයිට් එක කියන්න තියෙන්නේ. වැඩි මහ ලොකු සයිට් එකක් නෙමෙයි. අමාරු දෙයක්වත් නෙමෙයි කරන්න පුළුවන්. ඒ නිසා බය නැතුව දැම්ම පටන් ගන්න සුපිරි සයිට් එකක්. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි සයිට් එක ගැන ඔයාලට කියන්න තියන්නේ. හැමදාම කියන වගේ මොකක් හරි ඔයාලට හිත ගැටලුවක් තියෙනම් කමෙන්ට් එකක් දාන්න මම උත්තරයක් දෙන්නම්. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් තව කෙනෙක්ට බලන්න අනිවාර්යෙන් ෂෙයා කරන්න. ලයික් එකක් දාන්න. ඉතින් යාළුවනේ එහෙනම් අදට මම ඔයාලගෙන් සබ ගන්නවා. තාමත් channel එක subscribe කරපු නැති කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. එතකොට ඔයාලට මේ වගේ අලුත්ම e-money videos ඔයාලට listening ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් යාළුවනේ අදට මම ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.